ආයිබෝන් කියලා ත්‍රිසින් ටෙක් channel එකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපහ දිගටම රැඳී සිටින්න. Android games සහ Android application පරිගණකයෙන් භාවිතා කර හැකි ක්‍රියා කළ හැකි software එකක් එමත් නැත්නම් emulator එකක් ගැන අපි මේ වීඩියෝෙන් කතා කරමු. ඒ තමයි bluestacks 4 කියන emulator එක. මේක ඩවුන්ලෝඩ් කරන මේ විදිහට අපිට අදාළ bluestacks 4 කියලා Google එකෙන් search කරලා වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාගේ operating system එකට අනුව installation file එක මේ විදිහට download කරලා අපේ පරිගණකයට install කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙහෙම install කරගත්ත මේ application එක megabyte 500ක වගේ කිට්ටු ප්‍රමාණයක් තමයි downloading file එක තියෙන්නේ. ඒක සරල steps කීපයකින් අපිට අපේ පරිගණකේ install කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ software එක ගැන කතා කරොත් එහෙම මේක ඇවිල්ලා නිකන් virtual environment එකක්. එහෙමත් නැත්නම් emulator එකක්. අපි පාවිච්චි කරන Android applications are games ඔයාගේ පරිගණකයේ Android device එකක් නැතුව ක්‍රියා කර ගැනීමට පරිසරයක් හදලා දෙන එක තමයි මේ emulator එකෙන් කරන්නේ. මේ application අපි start කරාට පස්සේ ඔයාගේ Google account එකකින් මේකට log වෙන්න ඕනේ. මෙන්න මේ ආකාරයෙන් අපි අපේ පාවිච්චි කරන Google account එක දුන්නාට පස්සේ අපි භාවිතා කරන දුරකථනයේ භාවිතා කරන Android Play Store එකේ අවශ්‍ය කරන ඕනෑම application එකක් download කරලා අපිට ඒ දේ පහසුවෙන්ම අත්විඳින්න පුළුවන්. අපි මේ විදියට game එකක් download කරලා installation එක පරිගණකයේ කරගෙන මෙන්න මේ ආකාරයෙන් play කරලා බලමු. අපිට මේ games ඕනම game එකක් download කරලා මෙන්න මේ ආකාරයෙන් අපිට පරිගණකයෙන් අදාළ Android games play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව ඕනම Android device එකක අපි පාවිච්චි කරන application download කරලා ඒ ක්‍රියාකාරීත්වයත් අත්විඳින්න පුළුවන්. ගොඩක් වෙලාවට වගේ පරිගණකයේ performance අතින් මේ games සෙල්ලම් කරන්න නම් ගොඩක් දුරට පහසුකම් තරමක් නවීන පන්නේ තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් සමක් stuck වීමක් හෝ slow down වීමක් වෙන්න පුළුවන්. ඒක නිසා install කරද්දී ගොඩක් දුරට සලකලා බලන්න වගේ පරිගණකයේ මේ ආකාරයෙන් කිසිම stuck වීමක් slow down වීමකින් තොරව අදාළ application run කරගන්න පුළුවන් තරමේ features එහෙමත් නැත්නම් hardware performance තියනවාද කියලා. ඔයාට Android device එකක් select කරන්න නැතුව එහෙමත් නැත්නම් connect කරන්න නැතුව Android device එකකින් එහෙමත් නැත්නම් phone එකකින් අපි භාවිතා කරන හැම app එකක් වගේම පරිගණකයකට මෙන්න මේ ආකාරයෙන් install කරලා අදාළ ක්‍රියාකාරීත්වය අපිට දුරකථනයෙන් අත්විඳිනවා වගේම මේ විදියට මේ Android emulator එක එහෙමත් නැත්නම් මේ bluestacks 4 කියන emulator එක භාවිතා කරලා පරිගණකයෙන් අදාළ ක්‍රියාකාරීත්වයන් අපිට අත්විඳින්න පුළුවන්. මෙතනදී මම YouTube app එකක් download කරලා අදාළ Play Store එකෙන් install කරලා මෙතන demo එකක් විදිහට පෙන්නනවා. සර්ව සම්පූර්ණම app එක අපි දුරකථනයෙන් භාවිතා කරනවට හා සර්ව සම්පූර්ණ සමානයි ක්‍රියාකාරීත්වය ගත්තාම. ඉතින් මේක ගොඩක් වෙලාවට අපිට පරිගණකේ ගොඩක් වෙලාවට භාවිතා කරන කෙනෙකුට මේ විදිහට Android emulator එකක් download කරලා මේ භාවිතා කරන bluestacks 4 වගේ අපිට අදාළ අත්‍යවශ්‍ය ක්‍රියා කරන්න තියෙන apps තියෙනවා නම් ඒවා install කරලා පරිගණකේ භාවිතා කරන අතරතුරේදී මේ විදිහට ක්‍රියාකාරීත්වය දුරකථනයේ ක්‍රියාකාරීත්වය පරිගණකයෙන් අත්විඳින්න පුළුවන්.